සුබදවසක් හැමෝටම. ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ ඇකඩමික් පර්ෆෝමන්සස් කියන මගේ YouTube channel එක හරහා මගේ වීඩියෝ ටියුටෝරියල් සීරීස් එකට. ඔයගොල්ලෝ දැනටමත් දන්න මම විවිධ වර්ගවල ටියුටෝරියල්ස් කියනවා. ඒ අතර software engineering, programming, web designing, web development, ඒ වගේම cloud computing, data warehousing, ඒ වගේම අලුතෙන්ම පටන් ගත්ත DevOps සීරීස් එක. ඒ වගේම රජයේ විභාගවලට අවශ්‍ය වන සාමාන්‍ය දැනීම වගේ විවිධ වර්ගයේ ක්ෂේත්‍ර පිළිබඳව මුගොල්ලන්ට ටියුටෝරියල්ස් තරම් එනවා. ඔයගොල්ලෝ තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මගේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න academic performances. එතකොට මම අලුතෙන් වීඩියෝ ටියුටෝරියල් එකක් දාපු ගමන් ඒක ඔයගොල්ලන්ට notify කරගැනීමේ හැකියාව තියෙනවා. හරි. අද ටියුටෝරියල් එකේ data warehousing ටියුටෝරියල් සීරීස් එකේ ඊළඟ වීඩියෝ එක. ඔයගොල්ලන්ට මම කලින් කියලා දුන්නා data warehousing කියන්නේ මොකක්ද? ඒ වගේ මේ data warehousing කියන concept එකේ තියෙන theories මොනවද? ඒ වගේම fact tables සහ dimension tables කොහොමද වෙන් කරලා අඳුරගන්නේ? ඒ වගේ තියෙන වෙනම විශේෂිත ලක්ෂණ මොනවද? ඒ වගේම තව ඒ වගේ තියෙන විශේෂ කරුණු කාරණා මොනවද කියලා මම එදා ඔයගොල්ලන්ට කියලා දුන්නා මගේ කලින් වීඩියෝ ටියුටෝරියල්ස් දෙකේ. ඒ දෙක බලුවේ නැත්නම් බලන්න. අද ටියුටෝරියල් එකෙන් මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ slowly changing dimensions ගැන. slowly changing dimensions කියලා කියන්නේ data warehousing වල තියෙන ප්‍රධානම කරුණු කාරණාවක්. slowly changing dimensions කියලා කියන්නේ. හරිද? මේකෙදි දැනගන්න ඕන කරුණු කාරණා කීපයක්ම තියෙනවා. slowly changing dimensions සාමාන්‍යයෙන් කියන්නේ සමහර dimensions තියෙනවා ඒවා කාලයත් එක්ක හිමීට වෙනස් වෙනවා. හරිද? ඒ කියන්නේ කාලයත් එක්ක වෙනස් වෙන dimensions තියෙනවා. database එකක් හදනකොට. ඒ ගැන අපි හිතන්න. මොකද සමහර කරුණු ඒ විදිහටම තියෙන්නේ තව ටිකක් කල් යනකොට ඒ කරුණු වෙනස් වෙනවා. එතකොට අපි data base එකක නම් සාමාන්‍යයෙන් කරන්නේ database එකේ තියෙන ඒ දැනට තියෙන කරුණු අප්ඩේට් කරනවා. ඒ කියන්නේ දැනට තියෙන රෙකෝඩ් එක අපි අලුතෙන් අප්ඩේට් query එකක් ගහලා ඒක අප්ඩේට් කරන එක තමයි අපි කරන්නේ සාමාන්‍ය databases වල. හරිද? ඒ වුණාට දැන් අපි මේ කතා කරන්නේ data warehousing ගැනනේ. ඒතකොට data warehousing වලයි database වලයි කියන තියෙන වෙනස ගැන මම එදා ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඒ අතර ප්‍රධානම එකක් තමයි databases කියන එක හැම වෙලේම තියාගන්නේ current values. හරිද? ඒ කියන්නේ current කියන්නේ හැම වෙලේම අප්ඩේට් වෙච්ච values තමයි database එකේ තියෙන්නේ. හැබැයි data warehousing එකේ තියෙන්නේ updated වෙච්ච values නෙමෙයි, ගොඩක් වෙලාවටම තියෙන්නේ historical values. හරිද? මම මේක කලින් ඔයගොල්ලන්ට කලින් ටියුටෝරියල්ස් දෙකේදී කියලා දුන්නා. මෙන්න මේ කරුණු කාරණා දෙක හින්දා තමයි අපි databases උයි data warehousing උයි වෙනස් වෙන්නේ. දැන් අපි බලන්න මේ slowly changing dimensions වලට අදාළව කොහොමද මේ data warehousing කියන එක වෙනස් කරන්නේ කියලා. ඒ කියන්නේ අපි කොහොමද data warehouse එකක් තියෙන කරුණු කාරණා වෙනස් කරන්නේ කොහොමද මේ data මේ slowly changing dimensions වලට අනුව කොහොමද වෙනස් කරන්නේ කියලා. හරි. මේකෙදි මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මොකද්ද මේ slowly changing dimensions කියලා කියන්නේ කියලා. slowly changing dimensions වර්ග තියෙනවා කීපයක්ම තියෙනවා. හරිද? ඒ වගේ සාමාන්‍යයෙන් තියෙනවා types 5ක් විතර තියෙනවා slowly changing dimensions වල වර්ග. හරිද? එතකොට අපි ඒවා එකින් එක බලමු මොනවද මේ type 1 type 2 type 3 එහෙම කියලා කියන්නේ මොකක්ද කියලා අපි ක්‍රමයෙන් බලමු. හරි. උදාහරණයක් ගත්තොත් type 0 කියලා අපි එකෙන් පටන් ගමු. type 0 කියලා කියන්නේ ඒකේ හැම වෙලේම තියෙන්නේ original record එක. හරිද? original record එක තමයි හැම වෙලේම type 0
කියන වර්ගය අනුව තියෙන්නේ. ඒ කියන්නේ කිසිම වෙලාවක අලුතෙන් රෙකෝඩ් එකක් ඒගොල්ලෝ ඇඩ් කරන්නේ නැහැ. ඒ කියන්නේ රෙකෝඩ් එකක් අප්ඩේට් කරන්නේ නැහැ. හරිද? ඒ කියන්නේ හැම වෙලේම තියෙන්න ඕනේ එකම එක රෙකෝඩ් එකයි. ඒක අප්ඩේට් වෙන්නේ නැහැ. හරිද? ඒක ඒ කියන්නේ කිසිම විදිහේ වෙනස්කමකට භාජනය වෙන්නේ නැහැ. type 0 ගණයේ තියෙන slowly changing dimensions වලට අදාළ වෙන approaches. හරිද? එතකොට අපි මේකේ type 0 කියන්නේ මේක. හරිද? type 1 කියලා කියන්නේ අපි බලමු type 1 කියන්නේ මොකක්ද කියලා. type 1 එකේදී මීට වඩා වෙනස් දෙයක් තමයි වෙන්නේ. ඒකෙදි කරන්නේ හැම වෙලේම latest data එක තමයි තියාගන්නේ. හරිද? කියන්නේ හැම වෙලේම latest data එක තමයි තියාගන්නේ. හරිද? හරිද? මේක අපි එහෙම තියාගමුකෝ. keep original record once. හරිද? මේකේ keep latest data all data එක අපි මොකද්ද කරන්නේ? ඒකෙදි overwrite කරනවා. හරිද? ඒ කියන්නේ අලුතෙන් මොකක් හරි data එකක් එනකන් පරණ data එක තියෙනවා. අලුත් data එකක් ආපු ගමන් ඒක overwrite වෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් මම මෙතන insert කරලා පෙන්නන්නම්. හරි. එහෙම තියනවා කියන්නකො. දැන් මෙතන තියෙනවා student ID. හරිද? මෙතන තියෙනවා name. මෙතන තියෙනවා age. මෙතන තියෙනවා මොකද්ද? address. හරිද? මෙතන තියෙනවා telephone number. හරිද? එතකොට මෙතන student number එකට අපි හිතමු මොකක් හරි සමන්. හරි. අනේ සමන් student ID එකට අපි දෙනවා ST001 කියලා. හරිද? name එකට දෙනවා name එකට මම දෙන්නම් මගේ නම ශාන්. age එක මොකක් හරියක් දෙනවා. ඊට පස්සේ address එක මොකක් හරි දෙනවා කොලම්බෝ කියලා. ටෙලිෆෝන් නම්බර් එකත් මොකක් හරි වැලියු එකක් දෙනවා. හරිද? දීලා ඉවර වෙලා ඊට පස්සේ අපි මොකද්ද කරන්නේ? දැන් අපි අලුතෙන් data එකක් ආවොත් හරිද? අලුතෙන් data එකක් ආවොත් මොකද්ද වෙන්නේ? මේ data එක වෙනස් වෙන්නේ මේ විදියට. හරිද? ඒකෙදි දැන් අපි හිතමු ටෙලිෆෝන් නම්බර් එක වෙනස් වුණා කියලා. වෙනස් වුණොත් මෙතන ඔය විදිහට තමයි වෙනස් වෙන්නේ. ඒ කියන්නේ මේ තියෙන්නේ old old record. හරිද? මේ තියෙන්නේ new record. හරිද? ඒ කියන්නේ දැන් ඔයගලන්ට වෙනස තේරෙනවා ඇති කියලා හිතනවා. ඒ කියන්නේ මේකෙදි කරන්නේ old record එක මෙහෙම තියෙන්නේ. ඒ කියන්නේ මේකේ කිසිම මේ type 1 කියන slowly changing dimensions වල type 1 කියන එක යටතේ කිසිම වෙලාවක history එකක් තියෙන්නේ නැහැ. හරිද? history එකක් නැහැ. ඒ කියන්නේ හැම වෙලේම අර databases වල වගේ latest record එක තමයි තියෙන්නේ. හරිද? ඒ කියන්නේ දැන් මෙතන මේ student ID කියන එක තියෙනවා. මෙතන telephone number එක තියෙන්නේ මේ විදිහට. මෙයාට අදාළ ඒ වුණාට අලුතෙන් දැන් අර අලුත් data එක අප්ඩේට් වුණාට පස්සේ මේ පරණ record එක නැහැ. හරිද? තියෙන්නේ මේ record එක විතරයි. හරිද? ඒක තමයි තියෙන වෙනස type 1 එකේ. හරිද? හරි. ඒක තමයි type 1 වලට අදාළ වෙන slowly changing dimensions. ඊළඟට අපි බලමු type 2 කියන්නේ මොකක්ද කියලා. හරිද? type 2 එකේදී වෙන්නේ මොකද්ද? ඒකෙදි history එක තියාගන්නවා. හරිද? history එක තියාගන්නේ කොහොමද? keep history by adding a new row. හරිද? ඒ කියන්නේ මේකෙදි වෙන්නේ එයා තියාගන්නවා history එක. එතකොට අලුතෙන් එන data එක add වෙන්නේ වෙනම row එකක් විදිහට. හරිද? කියන්නේ දැන් උදාහරණයක් විදිහට දැන් මෙතන මෙහෙම මේකනේ දැන් මගේ කලින් තිබ්බ එක.
මේක තමයි old record. හරිද? එතකොට මම මේකේ මේ විදිහට දාගන්නවා. එතකොට මේක තමයි දැන් තියෙන old record එක. හරිද? new record එකේදී අපි අලුතෙන් data එක ආවට පස්සේ තියෙන්නේ කොහොමද? හරිද? ඒකේ තියෙන්නේ මෙහෙම මේ නම්බර එක ඔය විදිහටම තියෙනවා. නමත් එහෙම තියෙනවා. කත් තියෙනවා. මේක යටින් මේක වෙනස් වෙනවා. හරිද? හරිද? එතන රෙකෝඩ් දෙකක් වදිනවා. ඒ කියන්නේ පරණ රෙකෝඩ් එකයි අලුත් රෙකෝඩ් එකයි කියලා රෙකෝඩ් දෙකක් වදිනවා මේ type 2 කියන වර්ගෙදි. හරිද? ඒ කියන්නේ මේකේ history එක තියෙනවා. ඒ කියන්නේ මේක history එක මේක current data එක. හරිද? ඒක තමයි තියෙන මේ දෙකේ වෙනස. හරිද? මේ type 2 වලට අදාළ වෙන slowly changing dimensions අපි කොහොමද කියන්නේ තියාගන්නේ data warehousing එකේ කියලා. හරිද? මේ තියෙන්නේ ඒක. හරි. ඊට පස්සේ අපි බලනවා type 3. හරිද? type 3 එකට අදාළව කොහොමද මේක වෙනස් කරන්නේ කියලා. හරිද? type 3 එකේදී වෙන්නේ මේට වඩා සම්පූර්ණයෙන්ම වෙනස් දෙයක්. හරිද? type 3 එකේදී වෙන්නේ ඒකෙදි type 3 ඒකෙදි වෙන්නේ වෙනම column එකක් add වෙනවා history එක තියාගන්න. හරිද? separate column එකක් add කරනවා data ටික store කරගන්න. උදාහරණයක් විදියට ගත්තොත් දැන් මම මේ පරණ එකම ගත්තොත් හරිද? මේ තියෙන්නේ පරණ data එකනේ. මේ තමයි old data, old record එක. old record. හරි. ඊට පස්සේ අපි බලමු new record එකේදී මොකද්ද මේකේ වෙන්නේ කියලා. new record එකේදී වෙන්නේ මේකේ අපි මේ record එක තියාගන්නේ වෙන විදියකට. ඒ කියන්නේ මෙතන ටෙලිෆෝන් නම්බර එක අපි මෙතන column එක වෙනස් කරනවා previous telephone number කියලා. ඊට පස්සේ වෙනම column එකක් add වෙනවා. හරිද? new telephone number කියලා. හරිද? එතකොට මේකේ තමයි අලුත් telephone number එක store වෙන්නේ. හරිද? ඕක තමයි වෙනස type 3 කියන වර්ගයේ slowly changing dimensions store කරන විදි අනුව. හරිද? කියන්නේ මේකෙදි මොකද වෙන්නේ? all record එක මේ විදිහට තියෙනවා. අලුතෙන් ඒකේ data එකක් update වුණොත් අලුත් data එක වෙනම අලුත් column එකක ඒක store වෙනවා. වෙනස් වුණ data එක වෙනම column එකක් විදිහට වෙනස් වෙනවා. හරිද? ඒක තමයි තුන්වෙනි විදිය. කියන්නේ type 3 කියන විදිය තමයි ඒ slowly changing dimensions වල. හරිද? ඊට පස්සේ type 4. හරිද? type 4 එකේදී මීට වඩා තවත් වෙනස් විදිහක් තමයි වෙන්නේ. ඒකෙත් කරන්නේ වෙනම table එකක් තියාගන්නවා historical data තියාගන්න. හරිද? වෙනම table එකක්. හරිද? ඒකෙදි කරන්නේ මේ අර history එකේ යන්නේ දැන් අලුතෙන් තියෙන data record එකක්. දැන් මේකනේ record එක. එතකොට මේ record එක දැන් අලුතෙන් එකක් ආවොත් දැන් හිතන්නකෝ දැන් මෙහෙම අපි ගත්තොත් මෙහෙමනේ දැන් record එක තියෙන්නේ. එතකොට මේකෙන් අලුතෙන් record එකක් ආවොත් new record එකක් ආපු ගම වෙනම table එකකට යනවා. මේ record ටික previous data ටික වෙන වෙනම. හරිද? එතකොට මේක මේ විදිහට යනවා. මේ දැන් තියෙන data එක තමයි මෙතෙන්ට එන්නේ. අප්ඩේට් අලුතෙන් record එක ආපු ගමන් මේක මෙහෙම තියෙනවා. අර තිබ්බ record එක යනවා new record එකක් යනවා. හැබැයි new table එකක තමයි යන්නේ. හරිද? new record in new table. හරිද?
previous data කියන table එකට යනවා මේ data එක. හරි. හරි. එතකොට දැන් ආයි අලුතෙන් තව එකක් ආවොත් මෙතෙන්ට number එකක් මෙහෙම ඔය විදිහට. එතකොට මොකද වෙන්නේ? මේ වගේම තව table insert වෙනවා තව එකක් insert වෙලා මේ විදිහට අර පරණ තිබ්බ data එක ඔය විදිහට add වෙනවා වෙනම table එකක ඔය විදිහට. හරිද? ඔය විදිහට තමයි add වෙන්නේ. කියන්නේ අර පරණ data වෙනම table එකක store වෙනවා. ඉස්සෙල්ලා තිබ්බ data අලුත් data විතරක් අපේ current table එකේ තියෙනවා. හරි. ඒක තමයි type 4 කියන විදිහ. හරිද? ඊට පස්සේ අන්තිම විදිහ තමයි ඒක ඔක්කොගෙම එකතුවක් විදිහට තියෙනවා. ඒ කියන්නේ මේ current record එකක් තියෙනවා, historical records උත් තියෙනවා. ඒ වෙනුවට වෙනම data වෙනම මේ table එකකුත් history වලට ගහනවා. ඒ වගේ ඔක්කොගෙම එකතුවක් තමයි type 5. සමහර තැන්වල type 5 කියනවා, සමහර type 6 කියනවා. ඒ විදිහට එන්නේ 1 2 and 3 කියන තුනේම එකතුව තමයි ඒ කියන්නේ මේ type 6 කියන ක්‍රමය යටතේ කියලා කියන්නේ flags කියන්නේ අපි මේ දාන අලුත් වෙනම mesh මේව එකක් දා ගන්නවට ඒ කියන්නේ මේ වගේ separate column එකක් වෙනම flag එකක් දා ගන්නවා කියලා කියන්නේ ඒ වගේ අපිට පුළුවන් මේ තුනම එකතු කරලා type 6 විදියට හදා ගන්න. හරි. ඔය ටික තමයි slowly changing dimensions වලට අදාළව data warehousing එක හරි ගස්සන විදිහ. ඊළඟ ටියුටෝරියල් එකෙන් අපි බලමු කොහොමද Visual Studio පාවිච්චි කරලා මේ data warehousing එකක් අපි පටන් ගන්න කියලා. හරි. එහෙනම් අද ටියුටෝරියල් එක මෙතනින් ඉවරයි. Thank you.